සෙනෙහස පිරි හදවත් ආදරණීය ස්වරයෙන් ස්පර්ශ කරන ප්‍රේමණීය හඬක හිමිකාරීත්වය. ඉහළ පහළ ස්වර රටා සමග රස ගන්වන ආදරය විරහව අතරින් ප්‍රේමණීය මතක අවසන්නටත් ලෙන්ගතු මතක ඉතිරි කරන්නටත් සමත් වූ ප්‍රේමණීය හඬ මාධුර්ය දහසකුත් ආදරණීය සිත් ආදරයෙන් වැළඳගත් නිදුකින් ඉඩමැන ගීයත් සමග රසික සිත් සොරා ගැනීම ආරම්භ කළ මොහු අහිංසකාවේ අවසාන ප්‍රේමය කියමු ලතාවේ වැනි රසික සිත් මුසපත් කළ ගීත නිර්මාණ හා සෑම විටම මුව රඳවාගත් ලෙන්ගතු සිනහවෙන් පිරි නිහතමානීකම සමග කෙටි කාලයක් තුළ දහස් සංඛ්‍යාත හදවත් තුළින් ආදරයේ සම්මානය දිනන්නට තරම් වාසනාවන්ත වූවෙක්. අලුතින්ම රසික හදවත් වෙත තිළිණ කළ අහස තරම් ආදරයට ගීයත් සමග ලැබෙන ලක්ෂ සංඛ්‍යාත ආදරය. ඔහුගේ ගීත කෙතරම් හදවත් ස්පර්ශ කරනවාද යන්න පසක් කර හමාරයි. මොහු පහළම පඩියකින් ගමන ආරම්භ කරමින් හැකියාව, උත්සාහය විශ්වාස කරමින් වත්මනේ ඉහළින්ම බැබලෙන තරු සලකුණකට උරුමකම් කියන්නේ. ඔහු නමින් දිමංක වෙල්ලාලගේ. ආදරවන්තයින් වෙනුවෙන් විඳින්නටත් එළිමහන් ප්‍රසංග කලාව තුළ පෙරළිකාරකම් කරන්නටත් ගීත නිර්මාණය කරමින් පැමිණි ආදරණීය ගමනක මිලියන සංඛ්‍යාත ආදරයකට උරුමකම් කියන මේ මොහොතේ මෙපමණ ආදරයක් ලබා දුන් රසික ඔබට හදපිරි ගෞරවය පුද කරමු.